අයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම ටෙක්සර LK YouTube channel එකට. ඉතින් මේ Python programming lesson series එකේ 21 වෙනි වීඩියෝ එක. ඉතින් මේ තියෙන්නේ මම කලින් lesson එකේදී කතා කරපු comments ගැන practical එකේ. ඉතින් ඔයගොල්ලෝ ඒ වීඩියෝ එක බලන්න නැත්නම් ගිහින් බලන්න. ඉතින් අද කතා කරන්න යන්නේ මම list ගැන. ඉතින් list කියන්නේ බොහොම වැදගත් වගේම ගොඩක් important මාතෘකාවක්. ඒ වගේම ගොඩක් advanced යන මාතෘකාවක්. මම බොහොම සරලව කියලා දෙන්න උත්සාහ කරනවා. සහ බිගිනර් කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන් වෙන ලෙවල් එකට තමයි මම මේක අරන් යන්නේ. හරි. ඉතින් ලිස්ට් ගැන කතා කරනකොට මේක කියලා දෙන්න මම මුලින්ම ලිස්ට් එකක් හදා ගන්නම් A කියන නමෙන් 10 20 30 40 50 ඔය ඇති. මෙහෙම ලිස්ට් එකක් මම හදාගත්තා. ඉතින් ඔයාලා මගේ වීඩියෝස් මුලින්ම බලන් ආවා නම් ඔයාලා දන්නවා ලිස්ට් එක කියන්නේ Python ඔයගොල්ලෝ ඉගෙන තියෙනවා නම් ඔයගොල්ලෝ දන්නවා ලිස්ට් එක ගණන් කරන්න. ඒ කියන්නේ ස්ථානය ගණන් කරන්නේ බිඳුවේ ඉඳන්. ඒ කියන්නේ මේක බිඳුවෙනි ඉන්ඩෙක්ස් එක, මේක පළවෙනි ඉන්ඩෙක්ස් එක, මේක 2, මේක 3, මේක 4. මේ විදිහට තමයි Python වල ඉන්ඩෙක්ස් කැල්කියුලේට් කරන්නේ. ඒ කියන්නේ පොසිෂන් එක අඳුරගන්න. මේක පළවෙනි එලිමන්ට් එක, මේක දෙවෙනි. මේ එලිමන්ට් සාමාන්‍ය විදිහට 1 2 3 කියලා ගණන් කරනවා. හැබැයි ඉන්ඩෙක්ස් ගණන් කරන්නේ බිඳුවේ ඉඳලා. ඒක ඔයගොල්ලෝ අමතක කරන්න එපා. හරි. මම කමෙන්ට් එකක් දාලා දෙන්න. ඉතින් ප්‍රශ්නයක් නැහැ කෝඩ් එකට. දැන් හිතන්න මට මේ කෝඩ් එකේ මෙන්න මේ 30 කියන සංඛ්‍යාව print කරගන්න ඕනේ කියලා. මට පුළුවන් print function එක දෙන්න. print function එක ඇතුලේ a කියලා දෙන්න. ඒ කියන්නේ list එකේ නම, list variable එකේ නම. ඊට පස්සේ මට 30 වෙනි සංඛ්‍යාවනේ. ඒ කියන්නේ දෙවෙනි index එක. ඒ කියන්නේ index position ටික මම මෙතන දෙන්න ඕනේ. දෙකනේ ඕනේ. කියන්නේ දෙවෙනි ඉන්ඩෙක්ස් එකේ තියෙන වැලියු එක මට ඕනේ. ඒ කියන්නේ මෙන්න මෙයා. හරි. දැන් බලමු print කරලා උත්තරේ 30ක් කියලා එනවා. ඉතින් මම ඉන්ඩෙක්ස් පොසිෂන් ගැන මම ඒ හැටි කතා කරන්නේ නැහැ. මොකද මම මේක Python data types ගැන කතා කරද්දී මෙන්න මේ ඉන්ඩෙක්ස් කතන්දරය ගැන සෑහෙන ලොකුවට කතා කරන් ආවා. ඉතින් ඔයා ඒ වීඩියෝ එක බලුවේ නැත්නම් වෙන ගිහින් බලන්න. වීඩියෝස් එකක් නෙවෙයි වීඩියෝස් තුනක් දුක ඇති. data types ගැන මම කතා කරලා 7 8 9 දුක කොහෙද මට හරියට මතක නැහැ කීවෙනි වීඩියෝ එක දීලා. පොඩ්ඩක් මුලින්ම බලන් ඉන්න මම data types කියලා වෙනම වීඩියෝ එකක් හදලා ඇති. එකක් නෙවෙයි තුනක්ම. හරි. ඉතින් මට අවශ්‍ය උනේ මෙන්න මේ list function ගැන අද කතා කරන්න. ඉතින් list functions ගැන කතා කරනකොට ප්‍රධාන වශයෙන්ම list ගොඩක් functions ගොඩක් තියෙනවා මේ list වල. ඉතින් list ගැන කතා කරන්න කලින් මම පොඩි දෙයක් කියන්නම්. මෙන්න මේ list කියන්නේ mutable data structure එකක්, data type එකක්. mutable කියලා මම අදහස් කරේ මේ list එකේ තියෙන values අපිට වෙනස් කරන්න පුළුවන්. මේක විකෘති කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට හිතන්න. දැන් මට ඕනේ මේ 30 කියන සංඛ්‍යාව වුණාට 300 කියලා දාගන්න. මට පුළුවන්. කියන්නේ දැන් මෙයා මට වෙනස් කරන්න ඕනේ මෙන්න මේ දෙවෙනි ඉන්ඩෙක්ස් එකේ ඉන්න value එක. කියන්නේ 30 නේ. මට පුළුවන් a 3 කියලා දෙන්න. මෙහෙම දීලා සමාන ලකුණ දාලා මට අවශ්‍ය value එක මෙතන දෙන්න පුළුවන්. 300 නේ. මම මෙහෙම දෙන්න. ඔන්න දැන් මම මේක print කරනවා. output එක බලුවොත් 10 20 30 350. sorry මට ඕනේ මෙන්න මේක දෙක කියලා දාන්න මට වැරදුනා. හරි. දැන් බලුවොත් 10 20 340 50. ඒ කියන්නේ මේ 30 වෙනුවට කියන්නේ 30 ඉන්නේ දෙවෙනි ඉන්ඩෙක්ස් එකේනේ. 30 වෙනුවට මම අසයින් කරලා තිනවා 300 කියලා. දැන් මෙතන 400ක් ඔය දැම්මොත් මේක 10 20 400 වෙනවා. ඉතින් මේක mutable කිව්වේ අන්න ඒක හින්දා අපිට මේකේ data වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ index position කියන දේ තියෙනවා. හරි. අපි දැන් කතා කරමු මෙන්න මේ list functions ගැන. ඉතින් list functions කිහිපයක්ම තියෙනවා. මම ඔයාලට කිහිපයක් මේ ගැන කතා කරන්න. පළවෙනි function එක තමයි මම කතා කරන්න append කියන function එක. හිතන්න ඔයා හදන list එකකට මොකක් හරි data එකක් දාගන්න ඕනේ කියලා අලුතෙන් data එකක් add කරගන්න ඕනේ list එකට. list item එකක් විදිහට. ඉතින් ඔයාලට පුළුවන් append කියන function එක use කරන්න. ඉතින් මේක කරන්න තියෙන්නේ a dot sign එක use කරන්න නම් මොකද මේ function මේ append කියන function එක list කියන class එකට අයිති දෙයක්. ඒ හින්දා class එකක් ඇතුලේ තියෙන function එක call කරනකොට අනිවාර්යෙන් dot operator එක use කරන්න වෙනවා. ඊට පස්සේ append කියලා දෙන්න. append කියලා දීලා
මොන අගයද assign කරන්න ඕනේ කියලා දෙන්න ඕනේ. ඒ කියන්නේ මොන අගයද append කරන්න ඕනේ කියලා අහන්නේ. මොන value එකද? දැන් මට ඕනේ 50 මේක 60ක් append කරන්න. කියන්නේ 60 කියන සංඛ්‍යාවත් append කරන්න මේ list එකට. හරි. දැන් මම මෙහෙම දාලා මේක print වෙන දාලා තින්නේ. ඔන්න බලන්න මම output එක නා 10 20 30 40 50 විතරයි මේ define කරලා තින්නේ. හැබැයි output එක එනවා 60ක් කියලා. ඒකෙන් අදහස් කරන්නේ අපේ list එකට 60 කියලා අලුත් element එකකුත් append වෙලා තියෙන්නේ. මම තවත් එකක් ලියා ගන්න a.append මෙතන 70කුත් දෙන්නම්කෝ. මම බලන්න මට 70වත් මෙතන append වෙලා පෙන්නනවා. හොඳට මතක තියාගන්න අපි append function එක use කළා මොකක් හරි data එකක් මොකක් හරි value එකක් append කරවොත් ඉන් list එකකට අනිවාර්යයෙන්ම මේ ගිහින් append වෙන list එකේ අන්තිම හරියට. කියන්නේ list එකේ කොනකට වෙන්න තමයි මේක append වෙන්නේ. list එකේ අන්තිම හරිය අන්තිම index හරිය තමයි මේක append වෙන්නේ. එහෙම නැතුව ඔයාලට ඕනේ මේක Tamanට කැමති දැනක මේක append කරන්න. අන්න ඒ වගේ වෙලාවට ඔයාලට පුළුවන් insert කියන function එක use කරන්න. ඉතින් මේක අතර ඉස්සෙල්ලා වගේ තමයි a dot operator එක දාලා insert කියලා දාන්න. ඊට පස්සේ මෙතන මොකද්ද arguments දෙකක් ඉල්ලනවා. පළවෙනි argument එක තමයි මේක අපි append කරන්න ඕනේ. මේක insert කරන්න ඕනේ මොන position එකටද? කීවෙනි position එකට කියලා දෙන්න ඕනේ. දැන් මට මේක append වෙන්න ඕනේ මෙන්න මේ දෙවෙනි index එකට. මේක තමයි මෙතන 2 කියලා දෙනවා. 2 කියලා දීලා මට මොන value එකද මේකට insert කරන්න ඕනේ කියලා දෙන්න ඕනේ. දැන් මෙතන මම දෙන්නම් 35 වගේ 35 කියලා දෙන්නම්. දැන් මම මේක run කරොත් ඔන්න බලන්න මට output එක නේද 10 20 35 අපි assign කරලා තියෙන 30 හැබැයි insert වෙලා තියෙන 35. දැන් බලන්න මෙයා ගිහින් append වෙලා නැහැ list එකේ අන්තිම හරියේ. මෙයා list append වෙලා තින්නේ දෙවෙනි index එකේ. කියන්නේ 0 1 2. දෙවෙනි index එකේදී මෙයා 35 කියලා insert වෙලා තියෙනවා. ඉතින් අන්න ඒ වගේ වැඩවලට කියන්නේ අපිට අවශ්‍ය position එකකට මේක මේ data insert කරන්න ඕන නම් අපිට පුළුවන් insert function එක use කරන්න. ඉතින් මම හිතන්නේ insert කියන function එකත් ඕගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. ඉතින් මම කතා කරන ඊළඟ function එක තමයි extend කියන function එක. මම මේකට මේ වැඩේ පෙන්නන්න තවත් list එකක් හදාගන්න. 50 මෙතන sorry 60යි 70යි 80යි 90යි 100. කොහොමද දෙන්නම්කෝ? දැන් මට ඕනේ 1 2 3 4 හරි ගානටම වැඩිනවා. දැන් මට ඕනේ මෙන්න මේ B කියන list එකේ තියෙන elements ඔක්කොම ටික මෙන්න මේ A කියන list එකට වැටෙන්න. ඒක කරන්නේ කොහොමද? ඔයාලගේ ඔළුවට කෙලින් මේ AV ඔළුවට එක පාට මේ append function එක දාන්න පුළුවන් නේද කියලා. අපි දාලා බලමු. a.append. මට දැන් මේක assign වෙන්න ඕනේ B කියන list එකටනේ. ඒකෙන් නම් මෙතන A කියලා දුන්නා. a.append append කරන්න ඕනේ මොකක්ද? B කියන list එකේ තියෙන ඔක්කොම elements ටික. හරි. අන්න මම B කියලා දුන්නා. දැන් බලමු. මට මෙහෙම output එකක් එනවා. 10 20 30 40 50 මේ list එකේ ඉවරයි. ඉන්න 50න් ඉවර වෙනවා. ඊට පස්සේ කමා එකක් දාලා වෙනම list එකක් මේකට ගිහින් append වෙලා තියෙනවා. කියන්නේ මේ gediya පිටින්ම මේක append වෙලා තියෙනවා. අපි මේ මෙන්න මේ වගේ අවස්ථාවලට අපි කියනවා list in list කියලා. කියන්නේ list එකක් ඇතුළේ list එකක් තියෙන වෙලාවට අපි කියනවා list in list කියලා. මේක පොඩි විශේෂ අවස්ථාවක්. මම ඒක ඊළඟ වීඩියෝදී කියලා දෙන්නම්. මේකෙදි මේවත් එක්ක කොහොමද කරන්න කියලා. දැන් අපිට ඕන වැඩේ උන්නේ නැහනේ. දැන් මට ඕනේ හිව්වේ මෙන්න මේ තියෙන ඔක්කොම elements element by element මෙන්න මේ A කියන list එකට append වෙන්න ඕනේ කියලා. අන්න ඒකට මම use කරන්න පුළුවන් extend කියන function එක. extend කියලා දීලා මම මෙතන B කියලා දුන්නොත් ඔන්න බලන්න මේ වැඩේ. බලන්න ඉස්සෙල්ලා print උනේ ආයි මේක print කරගන්න. එතකොට මේ වැඩේ තේරෙවි. හරි දැන් මට output දෙකක් එන්න ඕනේ. හරි විදිහට නම් පළවෙනි A කියන්නේ පුංචි දෙයක් මම කරන්න අමතක වුණා. a. මේක ඔයාලට පැහැදිලිව පේන්න append
B ඔන්නම දුන්නොත් ඔන්න බලන්න පළවෙනි print එකෙන් මට output වෙන්නේ මෙන්න මේ දේ 10 20 30 40 50 අර list in list කියන විශේෂ අවස්ථාව තමයි මෙතන පෙන්වන්නේ. ඊට පස්සේ දෙවෙනි print එකේදී මේ ටික වෙනකන් ඔයලා දන්න ඕනේ විස්තරේ කලින් list එකම තමයි මෙතනත් ඇවිල්ලා තින්නේ. හැබැයි බලන්න මේ list එකේ තියෙන element එකින් එක element by element මේ list එකේ ට ඇවිල්ලා තියෙනවා. මම මේ දැන් මේක අයින් කරගන්නම්. බලන්න 10 20 30 40 50 60 80 90 100 මේ එකින් එක element by element මේකට ගිහින් append වෙලා තියෙනවා. ඉතින් මේකත් ගොඩක් විශේෂ ලක්ෂණයක් සහ ගොඩක් විශේෂ ෆන්ක්ෂන් එකක්. ඊට පස්සේ මම කතා කරන්නේ දැන් මේ values append කරා විතරයිනේ කියන්නේ values දැම්මා. දැන් මේ දාපු values අයින් කරන්නත් විදිහක් නැද්ද කියලා ප්‍රශ්නයක් ඇති. පුළුවන්. ඒකටත් functions දෙකක් තියෙනවා Python වල list වල. පළවෙනි එක තමයි remove කියලා function එකක් තියෙනවා. දැන් මට ඕනේ මෙන්න මේ a කියන function එකේ 50 කියලා අයින් කරන්න. නෑ මම මෙහෙම දෙන්නම්කෝ a.remove කියලා දෙන්නම්කෝ. දැන් බලමු මට output error එකක් එයිද නැද්ද කියලා. ඔව් මට error එකක් එනවා. මගෙන් ආගියුමන්ට් එකක් ඉල්ලනවා. මොකක් වෙන්නේ නැද්ද මේ ආගියුමන්ට් එක? මේ ආගියුමන්ට් එක විදිහට මෙයා ඉල්ලන්නේ මොන එලිමන්ට් එකද ඔයාලට අයින් කරන්න ඕනේ. එලිමන්ට් එක දෙන්න ඕනේ. ඉන්ඩෙක්ස් එක නෙවෙයි. දැන් මට ඕනේ මෙන්න මේ 20 කියන සංඛ්‍යාව අයින් කරගන්න. එහෙනම් මෙතන 20 කියලා දෙනවා. හරි. දැන් මම output එක බලුවට පස්සේ 10 20 නෑ. 20 left වෙලා 10 30 40 50 කියලා මට output එක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මම මෙතන 30ක් දෙන්නම්කෝ. හරි වුණා 20 තියලා 20 සාමාන්‍ය විදිහට තියෙනවා. ඒ කියන්නේ දැන් මෙතන ආයිත් assign වෙනවනේ. කියන්නේ 10 20 30 40 50 තියෙනවනේ සාමාන්‍ය විදිහටම. 10 20 30 නැහැ. 30 නැති වෙලා 40 50 සාමාන්‍ය විදිහට print වෙනවා. අන්න ඒක තමයි remove කියන function එකෙන් කරන්නේ. මෙන්න මේ remove function එකේදී remove කරන්නේ element එකක්. element එක තමයි මෙතන දෙන්න ඕනේ. මොන element එකද? 30 ගෙන element එක. index එක නේ මෙතෙන්ට දෙන්නේ. හරි ඊළඟට බලමු. තවත් function එකක් තියෙනවා. ඒක තමයි pop. pop කියන function එක දෙන්න පුළුවන්. මෙහෙම දීලා මම මේක run කරොත් මට output එකක් එනවා 10 20 30 40 විතරයි. මම මේක අයින් කරගන්නම් නැත්නම් ඔයාලට පැටලෙන්න පුළුවන් කමෙන්ට් කරා. හරි. 10 20 30 40 විතර මට එන්නේ. හැබැයි ඒ කියන ලිස්ට් එකේ 50ක් තියෙනවා. ඒ කියන්නේ දැන් මේ 50 අයින් වෙලා ගින් තියෙනවා. මේ pop කියන එකෙන් අදහස් කරන්නේ එළියට විසි කරලා දාන්න කියන එක. 50 කියන අගේ එළියට අයින් කරා. එළියට විසි කරා. වැඩක් නැහැ. දැන් බලන්න මම මේක පොඩ්ඩකින් හරි. නෑ හරි. පොඩ්ඩක් පැටලුණානේ. හරි. දැන් මේකෙදි කරන්නේ හැම ලිස්ට් එකකම මේ pop use කරන හැම ලිස්ට් එකකම අවසාන ඉන්ඩෙක්ස් එක. ඒ කියන්නේ දැන් මෙතන 4 වෙනි ඉන්ඩෙක්ස් එකනේ. 4 වෙනි ඉන්ඩෙක්ස් එකේ තියෙන වැලියු එක අයින් කරන එක. ඒ වගේම අපි තවත් එකක් ලිව්වොත් sorry 30 කියලා output එක එන්නේ. මොකද මෙයා 50ත් අයින් කරනවා 40ත් අයින් කරනවා. 30 විතරයි 30ට වෙනකම් විතරයි මෙයා output කරන්නේ. මම තවත් එකක් දැම්මොත් එතකොට output වෙන්නේ කීයද? බලමු. ඔව් sorry 10යි 20යි විතරයි. මොකද මෙතන pop functions තුනක් දාලා තිනවා. ඒ කියන්නේ අවසාන ඉඳලා මෙතන තියෙන element තුනක් එළියට විසි කරලා දානවා. ඒතර ඉතුරු වෙන්නේ මෙන්න මේ දෙන්න විතරයි. දැන් හිතන්න ඔයාලට අවශ්‍ය වෙනවා දැන් මෙයා ෆන්ක්ෂන් එකෙන් එළියට දාලා දාන්නේ අන්තිම ඉන්ඩෙක්ස් එකේ තියෙන කෙනානේ. එහෙම නැතුව අපිට ඕන ඉන්ඩෙක්ස් එකේ ඉන්න කෙනා. ඒ කියන්නේ මට ඕනේ පළවෙනි ඉන්ඩෙක්ස් එකේ ඉන්න කෙනා මට අයින් කරලා දාන්න ඕනේ. අන්න ඒ වගේ හිතක්. එහෙමත් පුළුවන්. මේ කරන්න. ඒ කියන්නේ Tamanට අවශ්‍ය ඉන්ඩෙක්ස් එකම දෙන්නත් පුළුවන්. හරි මම 1 කියලා දුන්නා. 1 කියලා දුන්නාම බලන්න මෙයා මොකද්ද කරන්නේ කියලා. මෙයා බිංදුව 1. ඒතර මෙතනින් අයින් වෙන්න ඕනේ 20 කියන සංඛ්‍යාව. බලමු. හරියට හරි 20 left වෙලා තියෙන. ඒ කියන්නේ 20 අයින් වෙලා තියෙනවා. 10 20 නැහැ 30 40 50 මේ විදිහට මේ ෆන්ක්ෂන් එක අපිට කැමති
ඉන්ඩෙක්ස් එක තියෙන වැලියු එකක් එලියට අයින් කරන්න පුළුවන්. එලියට විසිකලා දාන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකේ කතා කරපු දේවල් ඔයාලට තේරෙන්නේ නැති කියලා මම මේ ෆන්ක්ෂන්ස් කිහිපයක් ගැන කතා කරේ අත්‍යවශ්‍යම ෆන්ක්ෂන්ස් කිහිපයක් ගැන. ඉතින් මට තව පුංචි දෙයක් මේ ලිස්ට් ගැන කතා කරන්න තියෙනවා. මම ඒක ඊළඟ වීඩියෝ එකට අරන් යනවා. ඒක තමයි අර ලිස්ට් ඉන් ලිස්ට් කියන අර විශේෂ අවස්ථාව. ඒක ගැන කතා කරන්න ඕනේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඔයාලගේ යාළුවන්ටත් ෂෙයා කරන්න. තාමත් channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.